Recently, I took a part in a program hosted by the International Center for Ethnic Studies, focusing on the transition from oral history to visual storytelling. As a part of the program, we undertook a field visit to Kandy, where we explored the famous Degaldoruwa Temple, known for its remarkable paintings. Reflecting on the workshop, I felt compelled to create this video to highlight the lesson learned about the necessity of documenting oral history. පන්සලට දායකයන් පස්සේ දැන් පොයට හරි විශේෂ අවස්ථාවක ධර්ම දේශනා කරන්න ඕනේ. දැන් බණ කියන්නත් හාමුදුරු දන්නේ නැහැ. ඒ නිසා සරණංකර සංඝරාජ හාමුදුරු ගත්ත ක්‍රියාමාර්ගය බෝසත් පාරමිතා 10ක් තියෙනවා. 10න් ජීවිතේ වඩා සමීප ශ්‍රද්ධාව ඇති කරන්න පුළුවන් බුදුහාමුදුරු ගැන බෝසතාණන් වහන්සේ ගැනයි චරිත දෙකම ගැන පැහැදීමක් ඇති වෙන ආකාරي ජාතක කතා භාවිතයෙන් ධර්ම දේශනා කරන එක හොඳයි කියලා. දැන් නිවසක ධර්ම දේශනාවක් කරනකොට අනුගමනය කරා පේකල චිත්‍ර භාවිතය කියලා. දැන් ඔයගොල්ලෝ දන්නවා ඇති ගෙදරක රාත්‍රී පිරිතක් තියෙනකොට පෙරහැරින් පිරුවාන පොත් වහන්සේ හේවත් පිරිත් පොත් අරගෙන යන්නේ. ඔය වගේ ලොකු කැලසන් වේදිනේ. ඉතින් ඒ වගේ එදා භාවිතයට ගත්ත විදිය. දැන් පන්සලට ඒ වගේම එනකොට ඒ පේකල චිත්‍ර භාවිතය වෙනුවට ගත්තා ස්ථාවරව ජාතක කතා නිර්මාණය කරා. දැන් මේ බිත්තිවල ඇදලා තියෙන ජාතක කතා අපේ විහාරිතර නෙමෙයි. ගොඩක් විහාරස්ථාන තියෙන එකයි. දැන් මේ ජාතක කතා දිහා බලලා සිතුවමක් චිත්‍ර විෂය පැත්තෙන් බලන ශිල්පීන් හිතන්නේ මේ චිත්‍ර හරි දුර්වලයි. මේ වගේ ත්‍රිමාන ලක්ෂණ නැහැ, පර්යාවලෝකන නැහැ, තෙලි ලකුණු නැහැ. මේවා කියලා තමයි කියන්නේ. ඒ වුණාට මේ චිත්‍ර ඇත්තටම භාවිතාවකට ගන්නේ පන්සලින දායකයාට බණ කතාවක් කියලා දෙන්න. නැත්නම් ශිල්පියා නොදන්නා කම නෙමෙයි. මේ චිත්‍රවල තාත්විකත්වයේ උපරිමයෙන් තියෙන ශෛලීගත සම්ප්‍රදායේ විදියමයි සමාජ භාවිතයේ විදිහම තියෙනවා. රැල්ෆීල්ස් මහත්තයාගේ සිංහල සමාජ සංවිධානයේ මේ චිත්‍රය එකට කම්පෙයාර් කරනකොට සම්පූර්ණ මහනුවර යුගයේම ඉගෙන ගන්න පුළුවන්. ඒ නිසා මේ පළල් තීරුවල දැන් දෙගල්දුරේ තමයි මේ තරම් පැහැදිලි පළල් තීරුවල මේ ජාතක කතා දකින්න ලැබෙන්නේ. ඉතින් පන්සලට එන දායකයාට මේ චිත්‍ර දිහා බලලා තමයි බණ ඉගෙනුනේ. දැන් මේ අකණ්ඩ කතර ශෛලිය වමේ සිට දකුණට කතා විකාශන වන ආකාරයෙන් තියෙන. දැන් උදාහරණයක් කියන්න මේ තුන්වෙනි ලේයර් එකේ අර යහපැත්තෙන් කෙළවරින් ඇතෙක් පිට වෙලා යනවා. මෙතන හතරෙන් ලේයර් එකකින් නැවත ඇතා මතුවෙනවා. කන්ටිනියු ගතිය පෙන්නනවා. ඉතින් මේ ඒ විදිහට ඒ රූපරාමු මොනවද කියන එක යටින් තියෙන වග කියලා. වග විස්තරය කියලා ඔකට කියන්නේ අර පුස්කොළ අකුරු රටාවනේ. ඉතින් මේ විදිහට ඒ පෙන්නලා මෙන්න මේ ජවනිකා මෙන්න මේකයි කියලා චිත්‍රයේ එකිනෙකට ගලපමින් ජාතක කතාව කියා දෙනවා. කියා දුන්නාන් පස්සේ හාමුදුරුවෝ දැන් ධර්ම දේශනා කරන්න දන්නේ නැතුණා මේ ජාතක කතාව පෙන්නලා කතන්දරේ කියනකොට නොදැනුවත් ධර්ම දේශනාවක් වෙලා. ඒකල ඒකින් දෙන ආදර්ශ ජීවිතය සම්බන්ධ කරලා සම්පූර්ණ ධර්ම දේශනාව සම්පූර්ණ වෙලා අහන බෞද්ධයාගේ හිත තුළ ශ්‍රද්ධාව ඇති වෙනවා. ඕක තමයි දෘශ්‍ය මාධ්‍ය භාවිතයෙන් ධර්ම දේශනා කරපු කලාව නෝර යුගයට භාවිතයට ගන්න. දැන් ඒ වගේ භාවිතා වෙනකොට පාරමිතා 6ක් තමයි උපයෝග කරගන්නේ නෝර යුගයේදී. පාරමිතා 6 කියන්නේ දානය, සීලය, ඊළඟට කන්ති, සච්ච, ප්‍රඥා, ඊළඟට නික්කම. ඊළඟ මේ තියෙන මාර පරාජය කියන චිත්‍රාවලිය. දැන් මාර්යෝ කියන අය අපේ ධර්ම සාහිත්‍ය උගන්වන්නේ එක රටාවකට, බෞද්ධ දර්ශනය උගන්වන්නේ තවත් රටාවකට. ඉතින් බෞද්ධ දර්ශනය අවබෝධ වෙන්න නම් සාහිත්‍ය කියන එක භාවිතා කළ යුතු විදිය තමයි පෙන්වන්නේ. ඒ නිසා මාර්යා කියන කෙනා යක්ෂ රූපයක ආකාරයට නිර්මාණය කරලා තියෙනවා. දැන් මේකේ අපේ දෙගල්දුර විහාරයේ මාර පරාජය විශේෂ ලක්ෂණයක් තියෙනවා. සිතුවම් 4ක් තියෙනවා විශේෂ වෙන. මේ තමයි පංචමාර රූපය කියලා එකක් තියෙනවා. තනි ශරීරයක් තියෙන මුහුණු පහකින් විහිදුණු මාරේගේ රූපයක්. ඒක වෙන විහාරස්ථානවල දකින්න ලැබෙන්නේ නැති චිත්‍රයක් තමයි මම නම් අහලා තියෙන්නේ. ඒ නිසායි පංචමාර රූපය. ඊළඟට මේ භෝගහ චිත්‍රය වැදගත්. ඒකත් අර මහියංගල දාගපෝගේම තමයි නුවර යුගයේදී භෝගසක් නිර්මාණය කරනකොට කඳත් එක්ක විශාල ශාඛා 5ක් ඇඳලා අනුශාඛා යොදාගන්නේ නැතුව ප්‍රධාන ශාඛා 5ක් විතරක් යොදාගෙන මොනරෙක් පිල් විධාන විදිහට පත්‍ර නිර්මාණය කරන්නේ. මේ ප්‍රධාන ශාඛා 5ක් විතරක් පාවිච්චි වෙන නිසා අපේ විහාරයේ හැම නුවර යුගයේ සෑම විහාරස්ථානික මේ විදිහට අඳින්නේ පංචමහා ශාඛ බෝධි කියලා තමයි කියන්නේ. ඊළඟට මේ බුද්ධස්මාලා මෙහා පැත්තේ මේ බාට වම් පැත්තේ ගිනි අවිගත මාරින්ගේ රූප තියෙනවා. ඒක අපි ඉස්සර කියලාදී ආනන්ද කුමාරසයි මහත්තයා කියන විදිහට සිංහල තුවක්කු කියලා කියන්නේ. අර මෑතක නෙදර්ලන්තයෙන් අපේ රටට ගෙන පැරණි තුවක්කු. ඒ වගේ එන්න මේවට එවිඩන්ස් කරගත්ත ඒගොල්ලෝ. මේ චිත්‍ර ෆොටෝ ගහගෙන ගිහිල්ලා යාර සිංහල වගේම තියෙන බෙහෙත් කොටසේ
ඒ වගේම තමයි ඒගොල්ලෝ ඊට ඉදිරිපත් කරේ. ඒකල තමයි මේ හේතුවක් ලංකාවට දුන්නේ. ඉතින් ඒවා ලන්දේසි පෘතුගීසි ආభాෂයේ නිර්මාණ වුණා කියලා කියන කොහොම හරි අපේ කලාකරුවා ගිනියවේ කියන එක දකින්නේ මායාවේ අවියක් විදියට යාර ජීවිත විනාශ කරන නිසා. ඊළඟ තමන්ගේ දරුවෝ දන් දීලා කෙරවර තමන්ගේ බිරිඳ දන් දෙනවට හිතනවා. ඉතින් බිරිඳ දන් දෙන එක මේකට අදාළ වෙන්නේ නැහැ. දරුවන් දන් දීම දක්වා සම්පූර්ණ කතන්දරේ මේ දීර්වල තියෙනවා.